ඔයාගෙන යනකොට අපිට හම්බුණා පීපල්ස් පාක් එකේ. පීපල්ස් පාක් එකේ ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ තියෙනවා ෂොප් එකක්. අපි ෂොප් එකට ගිහිල්ලා වැඩි විස්තර කතා කරමු. ලේන් එකට කියන්නේ ගබොස් ලේන් කියලා. මෙතන මේ කොලම්බෝ ගෝල් සෙන්ටර් කියලා එකක් තියෙනවා. ඔයාලට පේනවද පිටිපස්සේ? එතන තියෙනවා කේක් බඩු. ඔයාලට මෙතනට આવොත් කේක් බඩු මිලදී ගන්නත් පුළුවන්. අපි දැන් තවත් ෂොප් එකකට ආවා. කේක් බඩු සම්බන්ධව බඩු මිලදී ගන්න. ඔව්. විතර නැතුව අනිත් ඔක්කොම එතන තියෙනවා. හරිද? මෙතන තමයි ඔය එළිය ගන්න තියෙන්නේ. අපේ channel එක බලන්න ඔයාලා කේක් හදනවා නම් බිත්තර ගන්න මෙතනට එන්න එපා. බිත්තර නැතුව කේක් වලට අවශ්‍ය හැම දෙයක්ම මෙතන තියෙනවා කියලා මේ මහත්මයා කියනවා. රෝමිත් පුබා YouTube channel එකට අදත් ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද අපි ඇවිල්ලා ඉන්නේ වෙනස්ම විදිහේ වැඩකට. කේක් හදන එක. කේක් සම්බන්ධ බඩු මිලදී ගන්න පුළුවන් තැන් කොහෙද තියෙන්නේ? කොටුවේ. කොළඹ කොටුවට ආවොත් එහෙම කොහෙද තියෙන්නේ? ඒ හොයාගෙන යනකොට අපිට හම්බුණා පීපල්ස් පාක් එකේ. පීපල්ස් පාක් එකේ ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ තියෙනවා ෂොප් එකක්. අපි ෂොප් එකට ගිහිල්ලා වැඩි විස්තර කතා කරමු. අපිත් එක්ක ඉන්න කුමාර් මහත්මයා. කුමාර් මහත්මයා. අතරම මෙතන තියෙන කේක් බඩු විතරද? කේක් බඩු විතරයි. කේක් බඩු කියන්නේ මොනවද සාමාන්‍ය? මොනවද කියන්නේ? අයිටම්ස් ටික අපිට කියන්නේ. කේක් හදන්න බඩු තියෙනවා මේකට. ඔව්. චෙරි තියෙනවා. ඔව්. කෙන්ඩි චෞචෝරි කේක් බඩු ඔක්කොම තියෙනවා. වෙඩින් කේක් බඩු. වෙඩින් කේක් බඩු. එසෙන්ස් වර්ග ඒ හැම දෙයක්ම තියෙනවා. බේකරි වලට බඩු තියෙනවා. බේකරි වලටත් බඩු තියෙනවා. මේ මොනවද මේ මසාලා? මොනවද? මික්ස් ස්පයිස් බඩු. බිරියානි වලට දාන්නේ. ඒවත් තියෙනවා ඔයාලගේ. හරි මෙතන තියෙනවා කුකින් චොක්ලට් නේද? ඒ කුකින් චොක්ලට් කොහොමද ඔයාලගේ වෙන්නේ ප්‍රයිස් එක? කම්පැනි ගානට කියලා 400ක් අඩුයි. කිලෝ එකයි 800ට. සාමාන්‍යයෙන් මේක කිලෝ එකක මේක ප්‍රයිස් කරලා තියෙනවනේ. ඒක 3000යි ප්‍රයිස් කරලා තියෙන්නේ. ඔව්. 2900කට ගන්න. 2900කට ගන්න පුළුවන්. 1.8 එක 4000 මිල් බිල කරලා තියෙන 3600ට ගන්න පුළුවන්. 3600ට ගන්න පුළුවන්. ඒ කියන්නේ මෙයාලා මේ ගහලා තියෙන මිලට වැඩිය අඩුවෙන් දෙන්නේ. white chocolate. ඔව්. මේක කොහොමද වෙන්නේ? 1.8k 3600 මේක ගහලා තියෙන 4000 ඉතින් ගියාට පස්සේ මේ කුකින් චොක්ලට් මේ පොඩි එක එතකොට ග්‍රෑම් 400 කොහොමද වෙන්නේ ඔයාලගේ? ඒක මේක ප්‍රයිස් 50ක් දාලා තියෙන 900ක් දාලා දෙන්න. 950යි නෑ 1000යි මේක ප්‍රයිස් එක. 1000ක් කරලා දෙන්න. කීයට දෙන්න පුළුවන්ද? 50ක් අඩු වෙලා 950කට දෙන්න පුළුවන්. බේකින් පවුඩර් 1 කිලෝ කොහොමද වෙන්නේ මේකේ ප්‍රයිස්? ගාලා තියෙන්නේ 1950යි. ඔව්. මේක කීයට දෙන්න පුළුවන්ද? 1650. 1650ට දෙනවා. 650ට ගන්න පුළුවන්. ළඟ තෙල් කොහොමද වෙන්නේ ඔයාලගේ? 1200යි බොටල් එක. 1200යි. 1295යි මේ ගාලා තියෙන 1200කට දෙනවලු. මෙතන පීවර්ස් පාක් එකේ මේ ෂොප් එකට ආවොත් ඔයාලට මේවා අඩු කරලා ගන්න පුළුවන්. මේ සෝස් වර්ග එහෙම කොහමද? මේ ප්‍රයිස් කරලා තියෙන ගානක් දෙන්නත් ඊට අඩුයිද? රුපියල් 30ක් අඩු වෙනවා ඔක්කොම. මේ ගාම 30ක් රුපියල් 30ක් අඩුයි. මෙතන තියෙනවා 750. ඔව් මේ 750යි. රුපියල් 30ක් අඩුයි මේක ඈ. මේ කලරින් බොටල් එක රුපියල් 90යි. මේකෙන් රුපියල් 15ක් අඩු කරලා මෙයාලා ඔයාලට දෙනවා. IC සුගර් කොහමද ඔයාලගේ ප්‍රයිස්? දීපු මෙයාලා තමයි මේ කොච්චරද weight එක? කිලෝ 1300ක් දාලා දෙන්න. 1300 කිලෝ කීයද මේ? කිලෝ 2.4. කීයක් කරනවද? කීයද ඔයාලා සම දෙන්නේ? 1300යි. 1300යි. එතකොට මේක එකයි කොහොමද වෙන්නේ කාලේ? 1600යි. ඒකත් 2.4 කිලෝ නේ. යුනිට් එකක් ගත්තොත් හෝල්සේල් ප්‍රයිස් තමයි. ඒක ගානක් දාන්න ඕනේ. 7300 දාන්න. එක යුනිට් එකක් ගත්තොත් හෝල්සේල් දෙන්නේ. ඒ ප්‍රයිස් එකට ඔයාලා දෙන්නේ නේ. එතකොට කේක් වල අත්‍යවශ්‍ය දෙන අයිසිං සුගර්. අයිසිං කරන්නේ. එතකොට සාමාන්‍යයෙන් මේ ඔය පැකට් වගේ ගන්න නැතුව ලූස් ගන්න පුළුවන්. පුළුවන්. ලූස් කොහොමද දෙන්නේ ඔයාලා? ලූස් එක දෙන්න කිලෝ එක රුපියල් 400 මිස්ටර් රයිස් කියලා බ්‍රෑන්ඩ් එක. රුපියල් 400 කිලෝ එක. අයිසිං සුගර් වලට ගන්න පුළුවන්. මෙතන මේ විපින් ක්‍රීම් කොහොමද ඔයාලගේ වෙන්නේ? විපින් ක්‍රීම් එක ලීටර් එකේ තියෙන 3යි. ඔව්. ඒ ගහලා තියෙන ප්‍රයිස් එකද? ගාන තියෙන ප්‍රයිස් එක නෙමෙයි. ලීටර් 1000ක් අඩුයි. 1600ක් අඩුයි. 1600ක් අඩුයි නේ. 3000යි වෙන්නේ. දැන් ඔයාලා රෙස්ටොරන්ට් එකක් වගේ කරනවා නම් ඒවට මේ වගේ පොඩි බොටල්ස් අරන් හරියන්නේ නැහැ නේ. එතකොට මේ වගේ සෝස්, සෝයා සෝස්. ඒ වගේ විනාකිරි මේ ඔක්කොම ලොකු කෑන් වශයෙන් ගන්නත් පුළුවන් ඔයාලා. මේ ෂොප් එකට ආවොත්. ඒ වගේ තියෙනවා.
මේක 1850යි. කිරිතේ මිශ්‍රණය. මේකත් මේ මැෂින් වලට දාන එකක් තමයි. මේ ෆ්‍රෙෂ් මිල්ක් තියෙනවා මේවා ගත්තොත්. මේකේ තියෙන පොඩි එකද ලොකු එකද? ලීටර් 1 ලීටර් ෆ්‍රෙෂ් මිල්ක් එක තියෙනවා. ගහලා ප්‍රයිස් කොහමද ඒක? 490යි. ඒකට රුපියල් 460කට දෙනවා. ඒකින්ද සාමාන්‍ය වෙළඳපොලේ මිලට වැඩිය අඩුවෙන් ගන්න පුළුවන්. මේ මිල ගණන් වලට දෙන්න පුළුවන් තව shops තියෙනවා නම් ඔයාලා අපේ වීඩියෝ එකකින් කමෙන්ට් එකක් දාන්න. මෙතන මේ ලේන් එකට කියන්නේ ගබොස් ලේන් කියලා. මෙතන මේ කොළඹ ගෝල් සෙන්ටර් කියලා එකක් තියෙනවා. ඔයාලට පේනවද පිටිපස්සේ? එතන තියෙනවා කේක් බඩු. ඔයාලට මෙතනට આવොත් කේක් බඩු මිලදී ගන්නත් පුළුවන්. තවත් shop එකකට ආවා කේක් බඩු සම්බන්ධව බඩු මිලදී ගන්න පුළුවන් තැනකට. මේක තියෙන්නේ කොහෙද? අපිත් එක්ක ඉන්නවා ඔබතුමා නම කියනවා ඉස්සෙල්ලා. ප්‍රදීස් මහත්මයා කියන්නකෝ අපිට මේ ෂොප් එකට එනවා නම් පාර කොහමද? මේකට එනවා නම් මේකට සාමාන්‍යයෙන් මොකට දන්නවා ගෑස් පන්ති. ගෑස් පන්තිය. ගෑස් පන්ති මෙතන අන්තිම මෙතන තියෙනවා. ඔව්. ඒක මේ පයින් මෙතන පයින් එන්න පුළුවන්. මෙතන තියෙනවා. ඔව්. කාගෙන් හරි එගොත් කියනවා මේ ෂොප් එක මෙතන තියෙනවා. st.Anthonys කියලා කිව්වොත් හරි කේක් කඩේ සම්බන්ධ මේ ඔක්කොම එකට දන්නවා. කේක් බඩු වලට ප්‍රසිද්ධයි. ඒක තමයි. st.Anthonys කියලා කේක් බඩු කියලා දන්නවා ඔක්කොම. කේක් බඩු තියෙනවා. නැත්තම් මෙතන ගෝල්ඩ් සෙන්ටර් බිල්ඩින් එක තියෙනවා. ලොකු බිල්ඩින් එක මෙතන පේනවා මේ ගෝල්ඩ් සෙන්ටර්. ගෝල්ඩ් සෙන්ටර් එක. එතනත් આવොත් මෙතන ළඟ තමයි තියෙන්නේ. ගෝල්ඩ් සෙන්ටර් එකත් ඉස්සරහා වගේ තියෙනවා. ඉස්සරහා. ඒ හරියට ඇවිල්ලා කාගෙන් හරි ඇහුවොත් කියයි එතන තියෙන්නේ කියලා. එතකොට මේකේ කේක් බඩු වලට අමතරව කේක් බඩු විතරක් තියෙන්නේ නැත්නම් නෑ කේක් බඩු ගත්තොත් මේ යමතරව මේ කේක් අතර ටූල්ස් උත් තියෙනවා. ටූල්ස් උත් තියෙනවා. ඒ කියන්නේ මේ අයිසිං කරන්න මේ පියව තියෙනවනේ. ඒකත් තියෙන ඔක්කොම තියෙනවා. කේක් බෝඩ් බොක්සස් අපි ෂොප් එක ඇතුළට ගිහලා බලමු. ඉතුරු විස්තර ටික. අපි කේක් හදන එක යන මම නම් දන්නේ නැහැ. මට අයිඩියා එකක් නැහැ. මම හිතනවා ඔබතුමා මෙතන ඉන්න හින්දා දන්නව ඇති කියලා සම්බන්ධව. ඒතර මට කියන්න සාමාන්‍යයෙන් කේක් හදන්න මොනවද අවශ්‍ය වෙන්නේ? සාමාන්‍ය බටර් කේක් වලට අවශ්‍ය තියෙන්නේ පිටි, සීනි, බටර් ඒව තමයි. ඔව්. ඒව මේ බිත්තර. ඔව්. බිත්තර නැතුව අනිත් ඔක්කොම එතන තියෙනවා. හරිද? බිත්තර තමයි ඔය එළිය ගන්න තියෙන්නේ. අපේ channel එක බලන්න ඔයාලා කේක් හදනවා නම් බිත්තර ගන්න මෙතනට එන්න එපා. බිත්තර නැතුව කේක් වලට අවශ්‍ය හැම දෙයක්ම මෙතන තියෙනවා කියලා මේ මහත්මයා කියනවා. මේ ජෙලි තියෙනවා, බේකින් පවුඩර්, ජෙලටින්, icing sugar, ෆොන්ටන් හදන්න ඒවත් තියෙනනේ ෆොන්ටන් හදන්න. icing ෆොන්ටන් හදන්න. ඔව්. එන්සින එකට බඩු තියෙනවා. icing sugar, තයිලෝස් පවුඩර්, ජෙලටින්. ඒවා මොකද? හරි මෙතන මේ බටර් නේ තියෙන්නේ. මේක බටර් තියෙනවා. කොහොමද මේ වෙන්නේ ප්‍රයිස්? මේක තියෙන්නේ ලූස් කිලෝ 5ක් එනවා අපිට. කේටරින් පැක් එකේ කිලෝ 5ක්. ඔව්. ඒක මේ කපලා දෙන්න මේ ලූස් එකට. ඔව් ලූස් කොහොමද වෙන්නේ කිලෝ එකක්? මේක වෙන්නේ 1100ක් විතර එනවා. 1100යි. කිලෝ 5ක් අතට 5200. 5200. ඒක ලාභයි. සාමාන්‍යයෙන් කප් කණ්ඩ විදිහට මේක උඩ අඩු. මේක අඩුයි. අඩු. සාමාන්‍යයෙන් කේක් බිස්නස් එකට වගේ කරන කෙනෙකුට මේක තමයි ලාභයි. මේක තමයි නේ. මේ වගේ කුකින් චොක්ලට් එකක්. සාමාන්‍යයෙන් මේකේ ප්‍රයිස් එක මේ කට්ටිය ගහලා තියෙන්නේ 4100යි. ඔයාලා මේ ගානට දෙන්නේ නැත්නම් ඊට අඩුවෙන් දෙන්නේ? 100ක් අඩු. රුපියල් 100ක් අඩුවෙන් දෙනවා. ඔව් මෙතනට આવත් රුපියල් 100ක් අඩුවෙන් මේක ගන්න පුළුවන්. කිලෝ 1.800ක් තියෙනවා මේකේ. ඒක මිල්ක් තියෙනවා. මේ මිල්ක් එක තියෙනවා, ඩාර්ක් චොක්ලට් තියෙනවා. ඒවත් ප්‍රයිස් වෙනස් වෙනවා. ඒ කියන්නේ ප්‍රයිස් කොහොමද? වෙනස් වෙනවා. අක්‍රා මාර්සෙත් තියෙනවා. කොටුවට මිනිස්සු එන්නේ මොකටද? අඩුවට ගන්න. අඩුවට බඩු ගන්න. ඒකින්ද ඒ වගේ අඩුවට කේක් බඩු ගන්න පුළුවන්. වැනිලා රසකාරකයේ තියෙනවා. සයිසස් 3කින් තියෙනවා. ස්ටාර් මේ ගහලා තියෙන ප්‍රයිස් එකට වැඩි අඩුවෙන් ගන්න පුළුවන්. මේ සාමාන්‍යයෙන් අපිට කියන්නේ මේ ලොකු එක කොහොමද වෙන්නේ? මේක 2150ක් ගහලා තියෙනවා ලොකු එක. එතකොට මේක ඔයාලා දෙන්නේ කීයද? ඔක 2050. 2050කට. රුපියල් 100ක් අඩුවෙන් ගන්න පුළුවන් මෙතනට આવොත්. පොඩි එක ගහලා තියෙනවා 220ක්. එතකොට මේක 215කට ගන්න පුළුවන්. මේකත් කියුනේ අපි. ඔව්. මේක කොහොමද වෙන්නේ? මේක ගහලා තියෙනවා රුපියල් 1000ක්. 980. 980කට ගන්න පුළුවන් මෙතනට આવොත්. ඒක සයිස් වලින් තියෙනවා. අතර කලරින් තියෙනවා. කලර්ස් ගොඩක් තියෙනවා. කැමති කලර් එකක් තෝරලා ගන්න පුළුවන් ඔයාලට මේ ෂොප් එකට આવොත්. අපිට කියන්න බලන්න කේක් කිව්වම සාමාන්‍යයෙන් දැන් බටර් කේක්, අයිසිං කේක් වලට අමතරව වෙඩින් කේක්, ක්‍රිස්මස් කේක් කියලා තියෙනවානේ. තියෙනවා. ඒහා සම්බන්ධ බඩුත් මේකෙන් ගන්න පුළුවන්. ඔව් ඔක්කොම තියෙනවා. ඔක්කොම තියෙනවා. ඔක්කොම මේ කියන්නේ මේ ප්ලම්ස් ජාතිය ඉඳලා. ඔව්. අනිත් එක මේ ප්ලම්ස් ජාති ගොඩක් තියෙනවා. ඔව් ප්ලම්ස් ජාති ගොඩක් තියෙනවා කියලා කිව්වා. මට පොඩක් බලන්න පුළුවන් සාම්පල්. මේක ඊරාන එක තියෙනවා. මේ තියෙන බෑන්ඩ් මෙතන ප්ලම්ස් මෙතනට આવොත් ප්ලම්ස් ජාති ගොඩක් තියෙනවා. ඒක වර්ගවල. ඔව්. ඔව් මට විස්තරය පොඩක් කියන්න. මේක ඉන්දියන් ප්ලම්ස් එක තියෙනවා. ඔව්. මෙතන තියෙන ඉන්දියන් ප්ලම්ස්. ඒකෙත් 300 කට යනවා. 1300 1 කිලෝ. 1 කිලෝ ප්‍රයිස් එක මම කියන්න. ඔව්. මේ කරන්ස්. සාමාන්‍ය කොහමද වෙන්නේ කළු තමයි කරන්ස් එක එන්නේ. ඔව්. මේක 4000ක් විතර එනවා. 4000. ඔව්. මේක ඕස්ට්‍රේලියන් ප්ලම්ස් එක. ඕස්ට්‍රේලියාවට ගණන් කරේ 4300 කට. 4300. ඔව්. මේක ඩුබායි ඉඳලා ඉන්නේ ප්ලම්ස් එක. හා. මේකත් මේ 2900ක් විතර යනවා. 1900. මේකත් රේසින්, මේකත් කළු රේසින්. මේක 3600, මේක
හරි එතකොට අපි කේක් එකකට මේ බඩු ගන්නවා නම් ඔව්. අපිට සාමාන්‍ය- රීටේල් විදිහට ගන්න පුළුවන් ලූස් ගන්න පුළුවන් සාමාන්‍යයෙන් item 3ක් විතර දාන්න ඕනේ. ඒ කියන්නේ plums එකයි, ඔව් currants අනිත් එක raisin. මේ තුනම එන්න ඕනේ මේ set එකට. සෙට් එකෙන් කේක් එකකටද කේක් එකට එන්න ඕනේ. කේක් එකට අනිවාර්යෙන් ඕනේ නේද මේක select කරලා කොහමද ඔය තුනක් යාදි ගන්න. ජාති තුනක් ගන්න පුළුවන් එතකොට අනිත් ප්ලම්ස් වලට අමතරව අනුතරව මේ අනිත් රටෙන් ingredients තියෙන. රටෙන් දාන්න. රටෙන්. ඒකට පස්සේ chow chow කියලා එකක් තියෙනවා. chow chow තියෙනවා, candy pill තියෙනවා, cherry තියෙනවා. cherry import තියෙනවා, local තියෙනවා. ඉම්පෝට් එක කොහොමද වෙන්නේ ප්‍රයිස් එක import එක ගණන් ගන්න. ඒක 5000 size එකකට එනවා. 1 කිලෝ 1 කිලෝ. ඔව්. ඒක කළු තියෙනවා. sorry. ඒකේ පීසස් වලින් ගන්න පුළුවන් අපිට පුළුවන් gram වලින් ගන්න. gram වලින්. ඒක මේ රතු තියෙනවා, කොළ තියෙනවා. කොල්ල වෙඩින් එකක් කිම ළඟ නම් අපි වෙඩින් කාඩ් සම්බන්ධ වීඩියෝ එකක් කරා ඒ වගේ වෙඩින් කේක් කීම හදනවා නම් ඔයාලා මේ වගේ තැනකින් බඩු ගන්න එක ඔයාලා ලාභයි. ඉතින් ඇන්තනීස් ෂොප් එකේ කේක් ටූල්ස් තියෙනවා. ඒක තියෙන්නේ උඩ තට්ටුවේ. අපි එතනට යන්න හදන්නේ. එතනට ගිහලා බලමු කොහොමද කියලා. දැන් අපි ඉන්නේ මෙයාගේ ෂොප් එකේ ටූල්ස් තියෙනවා. කේක් වලට අවශ්‍ය මම හිතන්නේ ට්‍රේ එකේ ඉඳන් තව මොනවා හරි ගොඩක් දේවල් උඩ ඇති. ඒක මම දන්නේ. අපි අහලා බලමු මෙතන මොනවද තියෙන්නේ කියලා. මේක වාක්‍යම් එකකින් තමයි tools තමයි. tools කියන එක ගන්න tools එක තියෙනවා. සාමාන්‍යයෙන් මෙතන කේක් තියෙන්න බෝඩ් එක. කේක් සාමාන්‍ය තියෙනවනේ. කිලෝ තියෙන ග්‍රෑම් 500 තියෙන බෝඩ් බොක්ස් තියෙනවා. Board ඒක තියෙන boxes. කේක් boxes. තියෙනවා. කප් කේක් තියෙන වෙනම තියෙනවා. කප් කේක්ස් වලට වෙනම තියෙනවා. වෙනම මේ තියා හෝල් තියෙන box මේ එක. කප් කේක්ස් දාන boxes. boxes. අතර තියෙන එක, ගලයි තියෙන එක, දිස්ස දාන එක. ඒ වගේවත් තියෙනවා. මෙතන තියෙනවා කේක් තියෙන බෝඩ්ස්. මේක රුපියල් 150ක් වෙන්නේ. පොඩි ඒවා 110ක් වෙනවා. පොඩි මේ බෝඩ් එක 110ක්. මෙතන තියෙනවා මේ කප් කේක්ස් වලට ගන්න වෙන්නේ නැති මං හිතන්නේ. මේක කප් කේක් හදන ලයිනස් කියලා කියන්නේ. මේක එක සෙට් එකකට තියෙන ග්‍රෑම් මේ කැලි 25 25 තියෙනවා. මෙතන 1000ක් තියෙන සම්පූර්ණ. මෙතන සම්පූර්ණ 1000ක් තියෙනවා. කැලි 25 25 සෙට් එක සෙට් එක තියෙනවා. ඔයාලට පේනවද දන්නේ? එතකොට මේ එක සෙට් එකක් කීයක් වෙනවද කිව්වේ? එක සෙට් එක වෙන්නේ 65ක් වෙනවා. රුපියල් 65යි. 65ක් වෙන්නේ. ලූස් ගන්නත් පුළුවන්. ලූස් ගන්නත් පුළුවන් පාටක් තියෙනවා. සයිසස් තියෙනවා. ඔව් කලර්ස් ගොඩක් තියෙනවා. Size 4ක් තියෙනවා. සයිස් 4කුත් තියෙනවා. කැමති කලර් වලින් ගන්න පුළුවන්. කේක් අයිසිං කරන්න නොසල්ස් එහෙම ඕනේ නේද? ඔව් තියෙනවා. ඔයාලක තියෙනවද ඒවා? තියෙනවා. ඔව්. මේ තියෙන මේ නම්බර් එකේ ඉඳලා ඔව්. සයිසස් ගොඩක් තියෙනවා මේ එක එක ඩිසයින් වලට තියෙන එක. ඔව්. සාමාන්‍යයෙන් මේක අපිට වැඩිපුර යන්නේ 1M 2M තමයි වැඩිපුර යන්නේ. මේ නොසල් එක නේ? මේ විදිය. ඔව්. ඒක සයිස් එක ගොඩක් තියෙනවා. මෙතන chart එක පෙන්නු ඔයාලට පේනවා. මෙතන chart එකක් තියෙනවා. ඔයාලට කැමති නොසල් එක තෝරගන්න පුළුවන්. මේකට අයිසිං දාන බෑග්ස් එහෙම ඕනේ වෙනවනේ. Bags උත් තියෙනවා. බෑග්ස් උත් තියෙනවා. Bags උත් තියෙනවා. ඔව් ඒවා කොහොමද? මේක මේ disposable. ඒක වෙන්නේ Disposable එකක්. එක පාර පාවිච්චි කරනවා. එක පාර මේ පාවිච්චි පැක් එකම රුපියල් 400. 400 කියන්නේ ඔයාලට කොමාරි මෙතන 10කට 350කට දෙන්න පුළුවන්. 350කට දෙන්න පුළුවන් මේ පැක් එක. ඒකේ සයිස් උත් තියෙනවා. ඒකේ සයිසස් උත් තියෙනවා එක එක. මේ වගේ සයිසස් වලටත් ගන්න පුළුවන්. මේ එක පැක් එකක තියෙනවා බෑග් 100ක්. මේක 100ක් තියෙනවා. ඒ ඔයාලට වැඩි නම් මේක ලූස් දෙනවා 10ක් වෙනවා. ඔන්න ලූස් ගන්නත් පුළුවන්. ලූස් උත් තියෙනවා. මේ ට්‍රේස් වගේක් තියෙනවා. මේක මේ කොහොමද වෙන්නේ මේ ප්‍රයිස් එහෙම? ප්‍රයිස් දාලා තියෙනවා. ඒ ඉඳලා 10% කඩනවා. මේක රුපියල් 800යි. මේ ස්ප්‍රයිඩර්මෑන් එක. මේකේ 10% ඩිස්කවුන්ට් හම්බ වෙනවා මේ හැම එකටම. මේ පොඩි අයගේ බර්ත්ඩේ කේක් වලට එහෙම ලස්සන ඩිසයින් තියෙනවා. කේක් ටොපර්ස්. කේක් ටොපර්ස් තියෙනවා. ඒවත් ගන්න පුළුවන්. 200 ගණන් වලට එහෙම තියෙනවා. කේක් ගණන් වල තියෙනවා. ඔක්කොම අපිට කියන්න බෑ. එතන තියෙනවා මම හිතන්නේ කලරින් වෙන්නේ නැති නේද මේ? ඔව් කලරින්. කොහොමද මට පොඩ්ඩක් විස්තරයක් කියන්නකෝ මේ සම්බන්ධව. මේකේ තියෙන ಜಾති දෙකක් තියෙනවා. ජාති දෙකක් ඒ තියෙනවා. කියන්නේ edible non edible. ඔව්. කේක් වලට දාන එක edible තමයි දාන්න ඕනේ. අනිත් ඒවා non edible තියෙනවා. structures එකකට දානවා නම් non edible දාන්න පුළුවන්. ඒකත් edible cold leaf කියලා. කේක් වලින් දාන්න මේක ගන්න පුළුවන්. කන්න පුළුවන්. ගන්න පුළුවන්. මේ සිල්වර්. ඔව් silver මේ gold. මේක decoration වලට දාන්න. මේ ඔක්කොම කේක්ස් වලට දාන්නේ නේ ඩෙකරේෂන් වලට. ඔක්කොම කැම ಜಾති තමයි. අපි වෙඩින් කේක් ගැන කතා කරනවානේ කලින්. මම හිතන්නේ මේ වෙඩින් කේක් කපන අච්චු එක. අච්චුව. හරි. මේකේ සාමාන්‍ය කෑලි කීයක් පුළුවන්ද? මේක 59ක් පුළුවන්. sorry 49ක් පුළුවන්. 49ක්. ඔව් 49ක් පුළුවන්. මේක size එක වෙන 2x2. 2x2 size එක. මේකේ 4230ක් ගහලා තියෙනවා. ඔයාලා දෙන්නේ 3800 කට. 3800 කට විතර ගන්න පුළුවන්. මේකේ ට්‍රේස් ගොඩක් තියෙනවා ඒ වගේ. ඔව් sizes තියෙනවා. මිල්ක් ටොෆී අර මේ හැම දෙයකටම අවශ්‍ය කරන ට්‍රේස් මෙතන තියෙනවා. මෙතන තියෙනවා ෆොන්ඩන්ට් කටර්ස්. ගොඩක් තියෙනවා ಜಾති. මේ වගේ එකක් ගත්තොත් කොහොමද වෙන්නේ?
ඕක වෙන 800ක් වෙනවා. 800ක් වෙනවා. ඒක ඉන්නේ ස්ප්‍රින්ග් වගේ තියෙන පිටිපස්ස. ඒක නේ පළංග වගේ කියන්නේ. ඒක මේ ප්‍රස් කරොත් එළිය එනවා. 1890ක් ප්‍රයිස් කරලා තියෙනවා. ඔව්. ඒක දෙන්නේ කියන්නේ 1700 කට යනවා. 1700 කට ගන්න පුළුවන්. එතන ගොඩක් තියෙනවා ಜಾති. ඔයාලා ඇවිල්ලා තෝරගන්න. මෙතන තියෙනවා කේක් ට්‍රේස්. අපිට කියන්නකෝ මේ කොහොමද ප්‍රයිස් කියලා. මේ වගේ ට්‍රේ එකක් සාමාන්‍යයෙන් මේ කොච්චරක් අල්ලන්නේ? මේ ග්‍රෑම් 500 දාන්න. ග්‍රෑම් 500. ඔව් ග්‍රෑම් 500 දාන්න එක තියෙන්නේ 580යි කියන්නේ. ඒක ඔයාලට වෙන්නේ 550ක් විතර එනවා අඩුවල එනවා. මේ විදිය තියෙන්නේ ග්‍රෑම් 850යි කිලෝයි කිලෝ 1යි මාරයි කිලෝ 2ක්. කිලෝ 2ක්. මේ විදිය මේ සයිසස් තියෙනවා. ප්‍රයිසස් වෙනස් වෙනවා. මේක ගහලා තියෙන ප්‍රයිස් එක නෙමෙයි අඩුවෙන් වල දෙනවා. අඩුවල දෙනවා. හරි. මේ වගේ 1 කිලෝ ස්ක්වයර් එකක්. ඔව් ඒක තමයි. මේක 1 කිලෝ මේක තමයි වැඩිපුර දෙන්නේ අපිට. 1 කිලෝ මොකද වැඩිපුර දෙන්නේ. මේක 860ක් තාලා තියෙන 880ක් විතර එනවා. 880කට ගන්න පුළුවන්. ඔව්. මේක වෙන්නේ ඒකත් 1 කිලෝ තමයි රවුන්ඩ් එක. මේක 800කට දෙන්න පුළුවන්. 800කට දෙන්න පුළුවන්. තියෙනවා මෙෂරින් කප්ස් තියෙනවා. ඒත් මේක කොහොමද වෙන්නේ? මේක 400යි ගහලා තියෙනවා. 400 දාලා තියෙනවනම් ඔයාලට 360ක් විතර එනවා. 360කට විතර ගන්න පුළුවන්. තව එකක් තියෙනවා නේ. මේක ස්පූන්. මේක කප්ස් මේක ස්පූන්. මේක ස්පූන්. ඔව්. මේක කොච්චර ml කියලා දාලා තියෙන්නේ මෙතන. මිලිට කොච්චරද කියලා මේක දාලා. මේක කොහොමද වෙන්නේ? එතන මොකට 210ක් විතර එනවා. 210කට 200කට වගේ ගන්න පුළුවන්. 200කට වගේ ගන්න පුළුවන්. එමය ඔයගොල්ලෝ මේ වැඩිපුර ක්වාන්ටිටි වැඩි කරනකොට තව අඩු වෙනවා. 10% තමයි. ඒක 15% 20% හරි මේ අඩු වෙනවා. ඔයාලා කස්ටමර්ස්ලා වුණාට පස්සේ ඩිස්කවුන්ට් හම්බ වෙනවා නේද? සමහර ගාලි 6ක් විතර 10ක් විතර ගන්න ඕනේ. ඒකවල තව අඩු වෙනවා. හරි. ඔයාලට කේක් බඩු සම්බන්ධව මිලදී ගන්න පුළුවන් තැන් සම්බන්ධව මොකක් හරි අනිවාර්ය අයිඩියා එකක් එන්නේ නැති කියලා. ඒකින්ද අපේ channel එකත් එක්ක දිගට රැඳී ඉන්න. අපේ channel එක subscribe කරන්න. bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ජය වේවා.